Welcome to this production. Visit our website www.MrAchiYa.com. මේ වෙනකොට ඔයත් ස්මාර්ට්ෆෝන් එකේ ඔඩියෝ රෙකෝඩ් කරලා නැත්නම් ස්මාර්ට්ෆෝන් එකේ ඔඩියෝ කොයිට් එක මදි වෙලා බ්‍රෑන්ඩ් එකක් තියෙන පිළිගැනීමක් තියෙන මයික්‍රොෆෝන් එකක් හොයන කෙනෙක් වෙන්න පුළුවන්. බට් ඔයා ගත්තේ ලොකු බජට් එකක් නැති වෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නෑ. අද අපි ගෙනල්ලා තියෙනවා 3 meter cable length එකක් තියෙන 3.5 mm headphone jack එක support කරන noise recognition පහසුකම තියෙන සහ anti-jamming කියන ටෙක්නොලොජි එක ඇතුළුව ඔයාගේ ඔඩියෝ එක high quality විදිහට රෙකෝඩ් කරගන්න පුළුවන්. රුපියල් 17,500 price range එකේ ඔයාට VSW ලගෙන් ගන්න පුළුවන්. මෙන්න මේ AVI ලගේ MK1 කියන branded microphone එක. අද අපි ගෙනල්ලා තියෙනවා ඔයා වෙනුවෙන්. Welcome to the MrAchiYa. ඉතින් ඔයා ටීචර් කෙනෙක්, සර් කෙනෙක් එහෙම නැත්නම් මම වගේ content creator කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාටත් ගොඩක් වෙලාවට මේ ස්මාර්ට්ෆෝන් එකේ default audio එක record කරලා එපා වෙලා එහෙම නැත්නම් audio quality එක මදි වෙලා ඉන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙතනදී ඔයාට ලොකු budget එකක් නැති වෙන්න පුළුවන්. මම ගියා use කරන Boya BYM1 ගේ Lavalier microphone එකට යන්න. ඉතින් මම ඒ වගේම microphone එකක් ගන්න තියෙනවා. ඒ same quality එකම ඔයාලට මේකෙදි experience කරන්න පුළුවන්. මොකද මම ඉස්සරහට ඔයාලට audio test එකක් පෙන්නනවා. ඉතින් අද අපි ගෙනල්ලා තියෙන්නේ AVI ලගේ MK1 කියන මෙන්න මේ branded microphone එක. ඉතින් අපිට මේ price range එක හොයාගන්න අමාරුයි. ගොඩක්ම branded microphone එකක්. branded microphone එකක් හොයාගත්තත් මෙන්න මේ වගේ පිළිගැනීමක් තියෙන brand එකක් තියෙන microphone එකක් හොයාගන්න ගොඩක්ම අමාරුයි. මොකද මම ගාවත් තියෙන ගොඩක් Chinese local microphones දවසයි දෙකයි එහෙම නැත්නම් සතියයි දෙකයි use කරන්න පුළුවන්. එතනින් එහාට එක්ක noise cancellation එන එක්ක noise capture වෙනවා. නිකන් default microphone එක වගේ phone එකේ එන අනේ වගේ ගොඩක්ම ලෙඩ දෙන microphone තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉන්නේ මෙන්න මේ price range එකේ තියෙන. but මම මේක දැන් සතියක් experience කරලා තමයි අද ඔයාලට වීඩියෝ එක ගෙන්නේ. ඉතින් මේ මයික්‍රොෆෝන් එක මට ලොකු issues බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. අපි යන්නේ හැමදේම ගැන ඉස්සරහට කතා කරමු. ඉතින් එහෙනම් අපි බලමු මේකේ මුලින්ම box එකත් එක්ක මොනවද එන්නේ unbox කරලා box එකේ මොනවද තියෙන්නේ වගේ දේවල්. ඉතින් අපි මේකේ box එක ගැන කතා කරද්දී අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට AVI ලගේ yellow color tube එකත් එක්ක තමයි box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. AVI කියලා brand එකක් තියෙන එක තමයි Pro All Kids of Music කියලා බලා ගන්න පුළුවන් වෙනවා. යටින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා tripod microphone සහ විවිධාකාරී language වලින් ඒකම බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන Japanese සහ Chinese language එක තියෙනවා. ඒක තමයි මෙතන 3.5 mm headphone jack එක support කරනවා කියලා සහ මෙතන MK1 කියලා brand කරලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් වෙනවා microphone එකේ pitch එකක් තියෙනවා. ඒක තමයි මම ඔයාලට වීඩියෝ එකේදී පටන් ගනිද්දි mention කරපු features ටික මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙයාලා mention කරලා දෙන special විදියට. ඉතින් ඔය තමයි මෙන්න මෙතන human කෙනෙක්ගේ icon එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන මෙයාලත් එක්ක WeChat එකෙන් connect වෙන්න පුළුවන් විදිහේ option එකක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට special features ටික මෙතන mention කරලා තියෙනවා විවිධාකාරී languages වලින්. ඉතින් අපිට මේකේ back side එක වැලුවත් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන AVI Pro All Pro Kids කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඒක තමයි triple microphone ඒ වගේම ඉස්සෙල්ලා තිබ්බ දේවල් ටික තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඒක තමයි මෙන්න මෙතන special දෙයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ තමයි මේකේ code එක. ඉතින් මේ code එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ microphone එක original එකක්ද එහෙම නැත්නම් local fake microphone එකක්ද කියලා. ඒක තමයි අපිට ඉස්සෙල්ලා AVI site එක දුන්නේ. මෙන්න මෙතන barcode එක මෙතනත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතන AVI ගැන පොඩි introduction එකක් දීලා තියෙනවා. මෙයාලා AVI Hong Kong ඒ වගේම තමයි music brand එකක් කියලා මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා. specially mention කරලා තියෙනවා. right ඉතින් ඔන්න ඔය දේවල් ටික විතරයි අපිට box එකේ කතා කරන්න දේවල් තියෙන්නේ. ඉතින් එහෙනම් අපි දැන් මේක වැඩි කරලා unbox කරගමු. ඉතින් මේ විදිහට අපිට unbox කරගන්නකොට මේ විදිහට තමයි tray එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට අපිට microphone එක සහ මේ විදිහට ඔයාලා මේක user guide එකක් කියලා හිතුවට මේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ මේකේ warranty card එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකට paper use manual මොනවත් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය දේවල් ටික විතර අපිට box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මහ දෙයක් බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ box එකේ. තාම විදිහට මේක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. right ඉතින් අපි මේ microphone එකෙන් කතාව පටන් ගමු. ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා උඩින්ම windshield එක. ඉතින් windshield එක remove කර ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට ලස්සනට microphone එක අපේ බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මේ විදිහට grip එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේක adjustable grip එකක්. ඉතින් මම මේකට පට්ටම ආසයි මේ adjustable තියෙන හින්දා. මොකද මගේ Boya microphone එකේ මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒක තමයි අපිට මෙන්න මේ grip එකෙන් ඕන මෙතනින් remove කර ගන්න option එකත් මෙයාලා මෙතනදිම දීලා තියෙනවා. ඉතින් මේක කේබල් එක ගැන කතා කරද්දී අපිට බලා ගන්න පුළුවන් වෙනවා මම ඔයාලට ඉස්සෙල්ලා mention කරපු විදිහට 3 meter කේබල් එක. ඉතින් මේ කේබල් එකේ මම දැක්කේ issue එකක් තියෙනවා, error එකක් තියෙනවා. ඒ තමයි මේ කේබල් එක මම ඔයාලට Boya review එකදීත් මේක mention කරා. ඉතින් මේ තියෙන Boya එකේ කේබල් එක ඒ වගේම තමයි මේ තියෙන්නේ අපේ අලුත් microphone එකේ කේබල් එකේ AVI MK1 කියන. ඉතින් මේ දෙකම ගත්තොත් දෙකම එක same කේබල්. ඉතින් ඒක නිසා දෙකෙන් මේ issue එක තියෙනවා. මොකද මේක ඇද්දිලා කැඩෙන්න පුළුවන්. මගේ Boya එක නම් තාම එහෙම මොනවද issue එකක් ආවේ නැහැ. but ඊට වඩා මේක හීනී. ඉතින් ඒක නිසා පොඩ්ඩක් ඔයාලා ගන්නවා නම් මේක පරිස්සම් වෙන්න. මොකද ඔයාලගේ ලොකු බජට් එකක් නැති හින්දානේ මේ වගේ එකකට යන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් පොඩ්ඩක් පරිස්සම් වෙන්න මේ කේබල් එක ගැන.
ඇදෙන තැන් වල එහෙම දාන්න එපා. මොකද මෙහෙම ඇදුනොත් හදිස්සියවත් කැඩෙන්න පුළුවන් මෙතනින්. එහෙමත් මයික් එකෙන් වැඩක් ගන්න බැරි වෙයි. මොකද මේක සෙන්සිටිව් එක අවුල් වෙන නිසා. right. ඉතින් ආගත අපිට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා 3.5 mm headphone jack එක. ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා AVI කියලා මෙන්න මේ විදිහට brand කරලා තියෙනවා. ඒක නම් මාරම ලස්සනයි. ඒ වගේම අපිට මෙන්න මේ විදිහට කේබල් එකේ length එක ගැන කතා කරලා 3 meter මං කිව්වා ඉස්සරහට වලට. ඉතින් මේ කේබල් length එක ඔයාලට පුළුවන් මේකෙදි ඔත්තලා තියන මේ කේබල් එක. ඉතින් මේකට මම ආසම් ෆීචර් එක. මොකද ඉතින් ඔගේ අපිල වෙල් තියෙන කේබල් එක මෙතනදී ලස්සනට ඔත්තලා තියාගන්න පුළුවන් මෙන්න මේ තියෙන ගැජට් එක නිසා. ඉතින් ඒකටත් මම පට්ටම ආසයි. මොකද මගේ මයික්‍රොෆෝන් දෙකෙන් මේක බලා ගන්න පුළුවන් වෙනවා. right. ඉතින් ඔන්න ඒ වලට විතර අපිට කේබල් එක ගැන කතා කරන් තියෙන්නේ. ඉතින් මේක අපි මේ විදිහට වින්ෂීල්ඩ් එක ගණන් දාලා අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේක ස්පොන්ජ් වලින් වගේ තමයි මේක හදලා තියෙන්නේ. ඒ වගේම මේක මේ ක්‍රිපෝන් එක ගැන කතා කරලා අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන ක්‍රිප් එක ඕන විදිහට වලට ඇඩ්ජස්ට් කර ගන්න පුළුවන්. මේක ලොකුවට ඒ කියන්නේ හයි නෑ අදින්න අමාරු නෑ. මගේ බෝය එකේ තියෙන මයික්‍රොෆෝන් එකේ තියෙන ක්‍රිප් එක මීට වඩා ටිකක් ඝනයි. මේක අරින්න අමාරුයි බට් මේක එහෙමෙන් ෂුවර් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක අපිට ඇඩ්ජස්ටබල් කර ගන්න පුළුවන්. ඒක තමයි මේකේ තියෙන වැලියබල්ම පොයින්ට් එක. බෝය එකත් එක කම්පෙයාර් කරද්දී. right. ඉතින් මම එනකොට මේ ඔඩියෝ එක රෙකෝඩ් කරන්නේ මෙච්චර වෙලා බෝය Awei M1 කියන ලැබීරිය මයික්‍රොෆෝන් එකෙන්. ඉතින් මේ ඔඩියෝ එක වලට issues මොනවා හරි තියෙනවා නම් ඒ රෙස් වෙන්නේ බෝය එකෙන්. right. අපි දැන් ස්විච් එක බලමු මේ මගේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන default මයික්‍රොෆෝන් එකට. ඒ වගේම ඊට පස්සේ අපි බලමු මෙන්න මේ MK1 ලැබීරිය මයික්‍රොෆෝන් එකට ස්විච් එක ලැබෙන තමයි ඊට පස්සේ අපි බලමු outdoor audio test එකක් කරලා. ඉතින් මේ kit එක set වෙන්නේ නැහැ. ඒකට අපි kit එකක් change කරගෙන අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. Let's go to the check this microphone indoor and outdoor audio test. Let's go. Right, then මේ audio capture වෙන්නේ මගේ mobile phone එකේ තියෙන default microphone එකකින් ඔයාලට වටේ noise එක ගොඩක් වෙලාවට අහගන්න පුළුවන් මේ default microphone එකෙන් audio එක record කරන නිසා. ඉතින් ඒක නිසා අපි දැන් මේකට switch කරලා බලමු අපේ අලුත්ම මෙන්න මේ AVI MK1 කියන microphone එක. ඉතින් දැන් මම ගාව දෙන මෙන්න බෝය Awei M1 කියන මයික්‍රොෆෝන් එක මෙතනින් remove කරලා මම මේ දැන් අලුත් මයික්‍රොෆෝන් එක ප්ලග් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මම ඔයාලට ඉස්සෙල්ලා කිව්ව පොයින්ට් එක තමයි මේක මම මාර්ම ආසයි. මොකද මට මේක මේ බෝය මයික්‍රොෆෝන් එකේ බලා ගන්න බැරි වුණා. මේකේ ට්‍රිප් එක ඇඩ්ජස්ට් කරගන්න එක. right. ඔන්න ඔය විදිහට තමයි දැන් අපිට ඔඩියෝ රෙකෝඩ් වෙන බලා ගන්න පුළුවන්. මේ වාර බලා ගන්න පුළුවන්. AVI MK1 කියන අපේ අලුත් රුපියල් 18,500 ගන්න පුළුවන් ප්‍රයිස් රේන්ජ් එකේ මයික්‍රොෆෝන් එක. ඉතින් මම බෝය එකෙන් බලාපොරොත්තු වුණා ක්වොලිටි එක වගේ මේක මම ටෙස්ට් කරපු ඔඩියෝ වල නම් ගොඩක් හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් බලමු ෆයිනල් රෙන්ඩ් එකේදී මොන වගේ ක්වොලිටි එකක් එයිද කියලා. right. ඉතින් අපි දැන් මේ ඉන්නේ වින්ඩ්ෂීල්ඩ් එකත් එක්ක මේ මයික්‍රොෆෝන් එක ඔඩියෝ රෙකෝඩ් කරන්නේ. අපි දැන් මේ වින්ඩ්ෂීල්ඩ් එක රිමූව් කරලා බලමු මොන වගේ ඔඩියෝ ටෙස්ට් එකක්ද අපිට හම්බ වෙන්නේ කියලා. right. test 1 test test 2 test test 3 test test 4 test 3 වලට හිතා ගන්න පුළුවන් ඇති. මේක දැන් ඔඩියෝ ක්වොලිටි එක මොන වගේද කියලා. ඉතින් අපි මේ ඉන්ඩෝ තමයි මේකේ ඔඩියෝ ක්වොලිටි එක ටෙස්ට් කරන්නේ. ඉතින් මේ වගේ තමයි මේකේ ඔඩියෝ ෆ්‍රීකවන්සි රේන්ජ් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා 20 to 16000 දක්වා අපිට මේකේ ගොඩක් හොඳ ෆ්‍රීකවන්සි රේන්ජ් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. right. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලා පෙන්නපු ඔඩියෝ ක්ලිප් එක රෙකෝඩ් කරේ මෙන්න මේ විදිහට වින්ඩ්ෂීල්ඩ් එක රිමූව් කරලා. ඉතින් අපි බලමු මේක දැන් වින්ඩ්ෂීල්ඩ් එක රිමූව් කරලා කොහොමද ටෙස්ටිංಗ್ කියලා. ඉතින් අපි දැන් මේකේ ෆෝල් පැටර්න් එක ටෙස්ට් කරලා බලමු. දැන් මම ඔයාලට වින්ඩ්ෂීල්ඩ් රිමූව් කරලා මේක ටෙස්ට් එක බැලුවා. ඉතින් අපි ආයි පොඩ්ඩක් වින්ඩ්ෂීල්ඩ් එක ඇප්ලයි කරලා බලමු. ඔන්න ඔය විදිහට ඔය වින්ඩ්ෂීල්ඩ් එක අපි ඇප්ලයි කරන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක ෆෝල් පැටර්න් එක ටෙස්ට් කරලා බලමු. right. මම මේ විදිහට මයික් එක රිමූව් කරලා මේ විදිහට මගේ කට ළඟටම ගේනවා. ඉතින් දැන් මම මේ විදිහට ඈතට ගෙනියනවා. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් ඉතින් මේ ෆෝල් පැටර්න් එක කොහොමද දැන් කියලා සවුන්ඩ් එක රෙකෝඩ් වෙන්නේ. ඉතින් දැන් මම මේ කැමරෙන් ගාවටම ගේනවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේක සවුන්ඩ් එක මොන වගේද රෙකෝඩ් වෙන්නේ කියලා. ඉතින් අපි මේක මේ විදිහට රොටේට් කරලා බලමු මොන වගේද රොටේෂන් එකේදී මේකේ ෆෝල් පැටර්න් එක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. right. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ඇති මේකේ ෆෝල් පැටර්න් එක කොහොමද චේන්ජ් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මොන අවස්ථාවයිද දැන් මේක හොඳ කියලා අයිඩියා ගන්න පුළුවන්. ඉතින් මම මේක ට්‍රිප් කරගන්නම්. right. ඉතින් අපි දැන් මෙතනදී ටෙස්ට් කරේ ඉන්ඩෝ ඔඩියෝ ටෙස්ට් එකක්. ඉතින් අපි මේකට අවුට්ඩෝර් ගිහිල්ලා බලමු ඔඩියෝ එක ටෙස්ට් කරලා මොන වගේද කියලා. එහෙනම් let's go to the outdoor. right guys. ඉතින් අපි මේක දැන් මේ විදිහට outdoor audio test එක තමයි කරන්න ආවේ. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ඉන්නේ මේකේ වින්ඩ්ෂීල්ඩ් එකත් එක්ක මේකේ audio test එක මොන වගේද කියලා. ඉතින් අපි මේක වින්ඩ්ෂීල්ඩ් එක දැන් remove කරගමු. right. ඉතින් මම මේ විදිහට වින්ඩ්ෂීල්ඩ් එක remove කරගත්තේ. මෙතන ගොඩක් noise එක සමහර noise එක capture වෙනවද දන්නේ නැහැ. මොකද මම outdoor audio test එක මීට කලින් කරේ නැහැ. ඉතින් අපි දැන් මේකේ call pattern එකක් පොඩ්ඩක් check කරලා බලමු. right. ඉතින් මෙන්න මේ විදිහට මම call pattern එක දැන් check කරන්නේ මේකේ වෙන මේ වින්ඩ්ෂීල්ඩ් එක remove කරලා. ඉතින් අපි මේක දැන් rotation එක කරනවා call pattern එකේදී. right. ඔයාලට මේ ඉතින් rotation එකේදී මේක පොඩ්ඩක් pattern එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේකේදී
විශේෂ ක්‍රිප් කරලා බලමු මොන වගේද කියලා. right ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි කට ළඟටම ගත්තම බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක මේ විදිහට ටික ටික ඇඩ් කරලා බලමු මොන වගේද මේකේ පොල් පැටර්න් එක තියෙන එක. ඉතින් ඔයාලට මෙන්න මේ පොල් පැටර්න් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට හිතාගන්න පුළුවන් ඉතින් මොන අවස්ථාවකද මේකේ ඔඩියෝ එක ගොඩක් හොඳට කැප්චර් කරලා. ඉතින් අපි මේක රොටේට් කරලා බලමු. මෙන්න මේ විදිහට රොටේට් කරන එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ පොල් පැටර්න් එක සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට අපි මේක ඉන්ඩෝර් සහ අවුට්ඩෝර් ඔඩියෝ ටෙස්ට් එකක් කරේ. ඉතින් මෙතන ඉන්න බෑ පට්ට ඉන්න බැරිම තරම් රස්නේ. ඉතින් ඒ නිසා අපි ආයෙත් යන් ස්ටුඩියෝ රූම් එකට. right guys ඉතින් ඔන්න ඉතින් මයික්‍රොෆෝන් එක ගැන කතා කරනවා නම් තියෙන ඉතින් අපි මේකේ outdoor සහ indoor audio test කරා. ඔය තමයි පෝල් පැටර්න් එක test කරා. ඔය තමයි අපේ බෝයා BYM1 මයික්‍රොෆෝන් එකත් එක්ක මේ පොඩ්ඩක් test කරලා බැලුවා. ඉතින් ඔයාලට මේ දෙකේ කම්පිටිෂන් වීඩියෝ එකක් ඕන නම් කියන්න අපි ඒකත් ඉස්සරහට ගේන්නම් බෝයා BY එක සහ මෙන්න මේ අපේ අලුත් Awei Mk1 කියන මයික්‍රොෆෝන් එකත් එක්ක. ඉතින් අද මම මේ වීඩියෝ එකම රෙකෝඩ් කරේ මෙන්න මේ මයික්‍රොෆෝන් එක යූස් කරලා. ඉතින් ඔයාලට ඒකෙන් අයිඩියා ගන්න පුළුවන් මේකේ සවුන්ඩ් ක්වොලිටි එක මොන වගේද කියලා. ඉතින් මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මගේ ෆයිනල් යූසර් එක්ස්පීරියන්ස් එක ගැන කතා කරනවා නම් මේකේ පට්ටම හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. මොකද මම මේකේ මගේ බ්ලොග් එක පාව රෙකෝඩ් කරලා බ්ලොග්ස් 3ක් රෙකෝඩ් කරලා ඉතින් මම ඒක ඉස්සරහට ඔයාලට කියන්නම්. ඉතින් එතනින් හිතුවා ඔයාලට අයිඩියා ගන්න පුළුවන් මේකේ අවුට්ඩෝර් ඔඩියෝ ටෙස්ට් එක ගැන මොන වගේද සවුන්ඩ් ක්වොලිටි එක කියලා. right. ඉතින් මේකේ මම ඔයාලට ඉස්සර කිව්ව විදිහට මෙන්න මේ කේබල් එකේ ඩියුරබිලිටි එක තමයි මගේ යූසර් එක්ස්පීරියන්ස් එක අනුව අවුලකට තියෙන්නේ. මොකද මේකේ මම ඔයාලට බෝයා මේ මයික්‍රොෆෝන් එකේ කිව්වා වගේ මම කිව්ව විදිහට මේකේ පට්ට අවුල් මොකද හීනේ හින්දා මේක හැඩෙන්න තියෙන සම්භාවිතාවය ටිකක් වැඩි. ඉතින් මේකෙත් ඒකම තියෙනවා. ඉතින් දෙකම ඔයාලට එකම විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ කේබල් එකේ. and මේක කේබල් එක අර මම ඔයාලට බෝයා එකේ කිව්ව තරම් දිග නෑ. ඉතින් ඒක නිසා මේක පැටලෙන කරදර ලොකුවට නෑ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ තමයි. මොක පටලයිලා තියෙන දෙයටත්. ඉතින් ඒ නිසා මේක ගොඩක්ම පෝටබල් කියලා අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් බ්ලොගර් කෙනෙක් වුණත් මේක ඔයාලට ගොඩක් හොඳට යූස් කරන්න පුළුවන් මයික්‍රොෆෝන් එකක් කියලා. ඉතින් මේකේ සවුන්ඩ් ටෙස්ට් එක අපි හැමදේම කරා. ඉතින් මේක මම ෆයිනලි එක්ස්පීරියන්ස් එක ගැන කතා කරනවා නේ. ඉතින් මගේ බෝයා BYM1 මයික්‍රොෆෝන් එක තමයි මම මෙච්චර කාලෙ ඔඩියෝ රෙකෝඩ් කරේ. ඉතින් මම ස්විච් එකේ ඉස්සරහට ගොඩක් දුරට මේ මයික්‍රොෆෝන් එකට මොකද මට බෝයා එකට අරන්ම හොඳ ඔය ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. නොයිස් රෙකෝග්නිෂන් ටෙක්නොලොජි එක උනත් ගොඩක් හොඳට ඉන්ඩෝර් සහ අවුට්ඩෝර් මම ටෙස්ට් කරේ නෑ. අපි බලමු මේක ෆයිනල් රෙන්ඩර් එකේදී මොන වගේ ඉද කියලා ඔඩියෝ එක. ඉතින් මේක මම ඔයාලට ඉස්සෙල්ලා කිව්ව විදිහට රුපියල් 1500 අතර මුදලකට VSW එකෙන් ඔයාලා ගෙදරටම බයි කරන්න පුළුවන්. ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ෂොප් එකේ ඉන්ෆර්මේෂන් ගල් දාලා ඉතින් ඔයාලට ට්‍රාන්ස්ෆර් කරා මේ ඕනම දෙයක්. මේ සෙල් කාලේ නිසා ඔයාලට මේ සෙල් වීක් එකේ අනිවාර්යෙන් බයි කරලා ගන්න පුළුවන්. ෆයිනලි ඉතින් ඔයාලට ඉස්සරහට මම ඔයාලට අර බොක්ස් එකේදී පෙන්නුවා තවත් Awei ප්‍රොඩක්ට් එකක් තියෙනවා අපි ළඟ. ඉතින් අපි මේ ප්‍රොඩක්ට් එක සහ තවත් ඉස්සරහට ප්‍රොඩක්ට්ස් ගණනාවක් තියෙනවා ඔයාලා වෙනුවෙන් රිවිව් ගේන්න. ඉතින් අනිවාර්යෙන් අපේ YouTube channel subscribe notification bell එක ඔල් කරත් ඒ හැමදේම බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලට අපෙන්. ඉතින් අවුත ඔයාලට ඉස්සරහට Awei ප්‍රොඩක්ට් හරි මොනවා හරි ඕන් ප්‍රොඩක්ට් එකක් තියෙනවා අනිවාර්යෙන් රිසර්ච් කරගෙන යන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ඒක ගේන්න සෝදානම්. එහෙනම් අලුත් වීඩියෝ සෙට් මොකද හැමෝටම ටටා බයි සී මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට මේක බයි කරන්න ඕන ලින්ක්ස් වගේ හැමදේම ආයෙත් කියනවා මෙන්ෂන් කරලා තියෙනවා. ඔයාලට BSW හරහා විතරයි මේ ඔෆර් එක ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් ගිහිල්ලා ඔයාලට low budget microphone එකක් ඕන නම් ඔයාලට iPhone එකෙන් audio record කරන්න අවශ්‍ය නැහැ. මේ microphone එක ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ සෙට් මොකද හැමෝටම ටටා බයි සී මම MrAchiYa. good luck. bye. Welcome to this production. Visit our website www.mrachya.com. Bye.